ආයිබෝවන් යාළුවනේ. How to make YouTube channel එකට ඔබ ආදරෙන් සාදරෙන් පිළිගන්නවා. අද මම ඔය කට්ටිය කියලා දෙන්න යන්නේ මේ දවස්වල හුඟක් හිගයක් පවතින ඇල්කොහොල් වෙනුවට ඊට විකල්පයක් වශයෙන් පාවිච්චි කරන්න පුළුවන් තවත් දෙයක් ගැන තමයි කියලා දෙන්න යන්නේ. ඉතින් යාළුවනේ මේ සඳහා ඉතින් නගරබද ඉන්න කට්ටිය නම් පුංචි ප්‍රශ්නයක් වෙනවා. මොකද මේ සඳහා දර ටිකක් වැඩිපුර වැය වෙනවා. ඉතින් ඒ හින්දා දර ටිකක් තියෙන ගම්බද ප්‍රදේශවල ඉන්න කට්ටිය තමයි මේ දේ කරගන්න පුළුවන් වෙන්නේ. මේ සඳහා ලොකු දෙයක් අවශ්‍ය වෙන්නේ නැහැ අපිට. මේ සඳහා අපිට අවශ්‍ය වෙන්නේ කුරුම්බා වලට වඩා ටිකක් මෝරපු කල්ටි ගෙඩියක්, වගේම කරාම් නැටි කීපයක්, එනසල් ඇට කීපයක්, කුරුඳු පොතු කීපයක් තමයි අවශ්‍ය වෙන්නේ. ඉතින් මේක මහ ලොකු අමාරු දෙයක් නෙවෙයි. අපිට ලේසියෙන්ම හදාගන්න පුළුවන්. සඳහා අපිට මෙන්න වගේ බිම පුංචි වලක් අරගන්න සිද්ධ වෙනවා. පොල් ගෙඩිය ඒ අපි ගන්න කල්ටි ගෙඩිය ප්‍රමාණයට පොඩි කොටසක් පළුදු කරගන්නවා. මේ ආකාරයෙන් මේ පුංචි කොටසක් පළුදු කරගෙන මම හිතන්නේ මේක වැඩි තුවාල කරගන්න එපා. වතුර ටික අහක යනවා. කරගෙන අපි මේ සඳහා කරාම් නැට්ටක්, එනසල් ඇටයක්, කුරුඳු පොත්තක් මේ වගේ අපි මීට මේක ඇතුළට දානවා. දාලා අපි අර ගලවගත්ත පොල් කටු කෑල්ලත් තිබුණු ආකාරයෙන්ම එම ස්ථානේ සවි කරනවා. සවි කරලා පොල් එල්ලත් මේ වගේ ඉහළින් තබනවා. මේ ආකාරයෙන් මේ වලේ තියලා වටේට පස් දානවා. වල හරගත්ත පස් ටිකම අපි මේ ආකාරයෙන් දානවා. ගොඩාක් තද කරන්නේ නැහැ. දරවලින් සම්පූර්ණයෙන් මේක අපි වහලා දානවා. මේ ආකාරයට අපි ගින්දර තියලා මේ ගින්දර හැබැයි පැය 3ක් විතර වගේ දාන්න ඕනේ. පොල් ගෙඩිය ඇතුලේ පිච්චෙනකම්ම ගින්දර දාන්න ඕනේ. දැන් අපි ගින්දර තිබ්බා. පැය 3ක විතර කාලයක් යනවා. ඉතින් ඒ කාලේ වෙනුවෙන් අපි පොඩ්ඩක් බලන්න ඉමු. මේක දැන් නැවත ගොඩ ගන්නවා පැය 3ක් විතර එම ගින්දර දැම්මට පස්සේ. ඉතින් යාළුවනේ මේ තියෙන්නේ පැය 3ක් විතර පොළොයට වලලා ඒ කුඩින් ගින්දර දාලා පුච්චගත්ත කුරුම්බ ගෙඩිය. ඉතින් දැන් අපි මේ කුරුම්බ ගෙඩිය පානය සඳහා සූදානම් වෙලා තියෙන්නේ. අපි බලමු මේක කෝප් එකකට දාලා කොයි විදිහටද මේක හැදිලා තියෙන්නේ කියලා. කුරුම්බ ගෙඩිය පිච්චිලා තියෙනවා.
තාම දුම් දානවා රස්නේ පැය 3ක් විතර මේ පොළොවට මේ රත් තුන හින්දා අද පාටකුත් තියෙනවා. එයාගේ කෝප් එකට දාගමු. මේ මෙන්න මේ ආකාරයට දැන් පෙරා ගන්නවා. පාටත් හොඳ ප්‍රියජනක පාටක් තියෙන්නේ. how to make YouTube channel එක සමග මේ වගේ අලුත් වීඩියෝත් එක්ක දිගටම එකතු වෙලා ඉන්න. මේ වීඩියෝ එක බලලා හොඳ නම් ලයික් එකක් දාලා අනිත් යාළුවන්ට බලන්න පොඩ්ඩක් ෂෙයා කරන්න. ඒ වගේම මතක ඇතුව subscribe කරලා ඊට දකුණු පස්සෙන් තියෙන බෙල් අයිකන් එකත් ක්ලික් කරන්න. එතකොට මේ වගේ අලුත් වීඩියෝ ආවපුවහම එකට හැමදාමත් ඒ අලුත් වීඩියෝ බලන්න හැකියාව තියෙනවා. එහෙනම් අදින් දවසෙන් සමු ගන්නම්. එහෙනම් තවත් දවසක මේ වගේ අලුත් දෙයක් හොයාගෙන එකට එන්නම්. ගිහින් එන්නම්. ජය වේවා.